අයිබෝන් ඔයාලා හැම දෙනාටම welcome back to my channel. Today I would like to share with you how to make the cowl sleeve in 5 different ways. ඉතින් අද වීඩියෝ එකෙන් ඔයාලට මම අරගෙන ආවා cowl sleeve එක පස් ආකාරයකට කොහොමද අපි නිර්මාණය කරගන්නේ කියලා. ඉතින් ඉඳලා ඉන්න වීඩියෝ එක අවසන් වෙනතුරු ඔයාලා තවමත් මගේ channel එක subscribe කරලා නැත්නම් විතරක් subscribe කරන්න අමතක කරන්න එපා. ඉතින් ඔයාලා subscribe කරලා තියෙනවා නම් ඔයාලා හැම දෙනාටම බොහොම ස්තුතියි. ඉතින් වීඩියෝ එක අවසන් වෙනකන් බලන්න. ගොඩක් අලුත් දේවල් මේ වීඩියෝ එක තුලින් ඔයාලට ඉගෙන ගන්න පුළුවන්. ඉතින් ඉස්සෙල්ලාම අපි මූලික අතක් නිර්මාණය කරගන්න ඕනේ. අපේ කවුල් අත නිර්මාණය කරගන්න කලින්. ඉතින් ඔයාලට පස් ආකාරයකට මම අද කියලා දෙනවා. ඉතින් මම මේ විදිහට අත්කට හතරට බෙදලා ඒකට තව අඟල් භාගයක් එකතු කරලා මගේ අතට අවශ්‍ය ක්‍රවුන් උස හොයා ගන්නවා. ඊට පස්සේ අපි මූලික අත නිර්මාණය කරලා අපි ක්‍රවුන් උස නැවත අඟල් දෙකකින් වැඩි කර ගන්නවා. ඊට පස්සේ තමයි අපි මෝස්තර 1 2 3 4 5 කියන මේ මෝස්තර පහම මේ මූලික අත උපයෝග කරගෙන කවුල් අත නිර්මාණය කරගන්නේ. කවුල් අත් වර්ග පහක් ඉගෙන ගන්නවා. ඉතින් මේ විදිහට මම මගේ ක්‍රවුන් උස හොයාගෙන තියෙනවා. දැන් අපි බලමු මේ අත නිර්මාණය කරගෙන කොහොමද අපේ ඩිසයින්ස් ටික කරගන්නේ කියලා. දැන් මම කරන්නේ මේ විදිහට කොලයක් අරගෙන මගේ මූලික අතට ඉහළින් අඟල් දෙකකින් ක්‍රවුන් උස වැඩි කර ගන්නවා. ඉතින් මම සෙන්ටිමීටර වලින් කරන නිසා මම මේ විදිහට සෙන්ටිමීටර දෙකකින් තමයි මගේ ක්‍රවුන් උස වැඩි කරගන්නේ. දැන් මේ විදිහට මගේ අත ඉදිරිපස සහ පිටුපස මම නිසියාකාරව නිර්මාණය කරගෙන තියෙනවා. මම මුලින්ම මගේ අත් කොටසේ පිටුපස තමයි නිර්මාණය කරගත්තේ. ඊට පස්සේ මගේ ඉදිරිපසින් නැවත අඟල් කාලක් මම ගැඹුරු කරගත්තා. දැන් මම මේ විදිහට තීරු වෙන් කර ගන්නවා. මේ පළවෙනි මෝස්තරේ තමයි අපි නිර්මාණය කරගන්නේ. ඉතින් ඔයාලට පේනවා මම මේ විදිහට නම්බර දාගෙන තියෙනවා. ඔයාලත් ඒ විදිහට නම්බර දා ගන්න ඕනේ. ඊට පස්සේ අපි මේ විදිහට කපලා වෙන් කර ගන්න ඕන. අපේ අතේ පහළම කොටස තමයි වැඩිපුර උසට ගත්තේ. ඊට පස්සේ මේ හැම කොටසක්ම ඔයාලට අඟලක් හෝ එකහමාරක් වැඩිපුර හිටින්නට ඈඩ් කර කර මේ විදිහට අලව ගන්න ඕනේ. ඊට පස්සේ ඔයාලා මේක කපන්න කලින් මේ විදිහට වීල් කරගත්තොත් හරිම ලේසියෙන් නමා ගන්න පුළුවන්. ඊට පස්සේ මේ වට කපා ගන්නකොටත් ඔයාලා මේක නමා ගන්න ඕනේ. ඊට පස්සේ මේ හදාගත්ත මේ පතුරම
රෙද්දට යටින් තියලා එකපාරම ඔයාලට මේක ඩිසයින් කරගන්න පුළුවන්. එතකොට රෙදි කොටස යටින් තියලා මේ බ්ලොක් එක උඩින් තියාගෙන මේ කොලේ අපි නමාගත්ත ආකාරයට මේක නමාගෙන ආපුවම ලස්සනට ඔයාලට පුළුවන් මේ කවුල් ස්ලීව් එක නිර්මාණය කරගන්න. ඉතින් මේ මම නිර්මාණය කරන්නේ මෝස්තර එක. මේ විදිහට නමාගෙන තමයි වට කපා ගන්න ඕනේ. ඉතින් ඔයාලට මේ විදිහට පින් කරගන්නත් පුළුවන්, සෙලෝටේප් පැලව ගන්නත් පුළුවන්. ඉතින් මම ඉදිරියේදීත් ඔයාලට ගොඩාක් අත් මෝස්තර අරන් ඉන්න බලාපොරොත්තු වෙමින් ඉන්නවා. ඉතින් ඔයාලා තවමත් මගේ channel එක subscribe කරලා නැත්නම් විතරක් subscribe කරලා තියාගන්න. ඉතින් මම ක්ලාසස් කරන නිසා නිතරම මට වීඩියෝස් දාන්න අමාරුයි. ඉතින් මම පුළුවන් හැම වෙලාවකම ඔයාලට වීඩියෝස් දාන්න උත්සාහ කරනවා. එතකොට මම මෙතනදී මේ දෙවෙනි මෝස්තරේ තමයි කියලා දෙන්නේ. ඉතින් පළවෙනි මෝස්තරේ ඔයාලා මේ විදිහට හදාගෙන ඒකෙන් අපි ඩෙවලොප් කරන ඉතිරි මෝස්තර තමයි මේ තියෙන්නේ. ඉතින් මේ මෝස්තර දෙක මම මේ විදිහට හදාගත්ත බ්ලොක් එක හරි මැදින් මේ විදිහට කපා ගන්නවා. මේක දිගටම කපාගෙන අපිට තව මෝස්තර නිර්මාණය කරගන්නත් පුළුවන්. එහෙමත් නැත්නම් මෙන්න මේ ආකාරයට අපි මේක නිර්මාණය කරගෙන නැවතත් මේ විදිහට හරස් අතට වෙන්න නොවනසේ අපි මේක කපා ගන්නවා. දැන් නැවතත් කොලයක් අපි තියා ගන්නවා. යටින් මේ විදිහට යටින් කොලයක් තියලා ඔයාලට ඊට කලින් ගොඩක් පහසුයි මේ විදිහට මැදින් ඉරක් ඇඳගෙන ඊට පස්සේ මෙන්න මේ විදිහට තියාගත්තාම ඔයාලට මේක සමබරව ලස්සනට කරගන්න පුළුවන්. දැන් ඔයාලා මේ අලව ගන්නකොට හැමතිස්සෙම සමබර කරගන්න ඕන මේ පැති දෙකම. ඉතින් මේ මං කියලා දෙන්නේ කවුල් ඩිසයින් එකේ තවත් මෝස්තරයක්. ඉතින් මෙතනින් ඔයාලට ඉහළින් රැලි දාගෙන මහ ගන්න පුළුවන්, ලස්සනට ප්ලීට්ස් කරගන්න පුළුවන්, ගැද කරගන්න පුළුවන්. ඉතින් ඔයාලට පේනවා මම මේ විදිහට වීල් කරගන්නවා. එතකොට ලේසි මේක නමා ගන්න. ඊට පස්සේ ඔයාලට ඉදි කොටස යටින් තියලා මේ ආකාරයටම නමා ගත්තාම වට කපාගෙන හරිම පහසුවෙන් මේක මහ ගන්න පුළුවන්. දැන් මේ බ්ලොක් එක මම අයින් කරගන්නවා. මගේ තුන්වෙනි මෝස්තරේටත් මේ බ්ලොක් එක මට අවශ්‍ය වෙන නිසා. ඉතින් මේ තියෙන්නේ අපි නිර්මාණය කරගත්ත අපේ දෙවෙනි මෝස්තරය. ඉතින් මේ ආකාරයට ඔයාලට මේක නමා ගන්න පුළුවන්. දැන් අපි බලමු අපේ තුන්වෙනි මෝස්තරය කොහොමද කරගන්නේ කියලා. ඉතින් මේ විදිහට හදාගත්ත පතරම මම නැවතත් පහළට වෙනකම්ම කපා ගන්නවා. ඊට කලින් මම නැවතත් මේ විදිහට සිරස් ඒකාවක් මගේ කොලේ මත ඇඳ ගන්නවා. දැන් මෙන්න මේ ආකාරයට ඔයාලා ඈඩ් කරමින් මේක වට ඇඳ ගන්න. එතනදී ඔයාලට ඉහළට ගැද සහිත ඒ වගේම අත මැදටත් පොඩි බුරුලක් සහිත ලස්සන අතක් නිර්මාණය කරගන්න පුළුවන්. මේ හැම බ්ලොක් එකකම ඉදිරිපස සහ පිටුපස මාක් කරගන්නත් අමතක කරන්න එපා. දැන් අපි යනවා ඊළඟ මෝස්තරේ ඉගෙන ගන්න. ඒ කියන්නේ හතරවෙනි මෝස්තරේ. අපි බලමු මේක කොහොමද කරගන්නේ කියලා. ඉතින් මෙතනදී මම කරන්නේ මේක පහළටත් කවුල් හැඩේ නිර්මාණය කරගන්නයි යන්නේ. ඉතින් ඔයාලට පහළට අත පහළට බෙල ටිකක් දාගන්න පුළුවන්.
ඉතින් මේ විදිහට මම මගේ අතේ පහළ කොටසත් ඈඩ් කරමින් අලව ගන්නවා. ඉතින් ඔයාලට මේ කොටසටත් ඉහළ කොටසට දුන්නු ප්‍රමාණයම තියාගන්න පුළුවන්. ඉතින් මම අතේ ඉහළ කොටසත් තිබ්බේ අඟලක වගේ ප්‍රමාණයක්. ඉතින් මම අත නිර්මාණය කරුවේ සෙන්ටිමීටර් වල නිසා ඔයාලට පුළුවන් මේක ඔයාලා අඟලක ආකාර නිර්මාණය කරගන්නකොට මේ ප්ලීට් සඳහා අඟලක වගේ ප්‍රමාණයක් තියාගන්න. එතකොට මම මේ විදිහට මේ ස්පේස් එකට සෙන්ටිමීටර් 4ක් වගේ තමයි තියාගෙන තියෙන්නේ. එතන මේ විදිහට 4 වෙනි මෝස්තරයත් අපි දැන් නිර්මාණය කරලා ඉවරයි. දැන් අපි යනවා 5 වෙනි මෝස්තරයට. 5 වෙනි මෝස්තරය නිර්මාණය කරනකොට අපි මේක මේ විදිහට කපාගෙන හොඳින්ම ඈඩ් කරගන්නවා. මේ විදිහට කපාගෙන නැවතත් මේ අතත් ගොඩාක් ලස්සන වලට ගවුම් වලට සාරි බ්ලවුසස් වලට පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් මගේ අලුත් කෝසස් වලට ඔයාලට පුළුවන් සම්බන්ධ වෙලා විද්‍යානුකූලව ලස්සනට ඉගෙන ගන්න. ඉතින් මම පතුරන් සහිතව සහ රහිතව ඔයාලට උගන්වනවා. ඉතින් සමහර මෝස්තර වලට අපිට පතුරන් රහිතව ඉගෙන ගන්න පුළුවන්. ඒත් ගොඩක් මෝස්තර වලට පතුරන් සහිතව ඉගෙන ගැනීමෙන් ඔයාලට ලොකු දියුණුවක් ලබා ගන්න පුළුවන්. දැන් මේ හදාගන්නේ මම 5 වෙනි මෝස්තරය. ඉතින් අපි කලින් හදාගත්ත ඒ 4 වෙනි මෝස්තරයේ ආකෘතියක් තමයි දැන් අපි මේ විදිහට කපාගෙන තවත් කොලයක් යටින් තියලා මැදින් ඉරක් ගහලා තියෙනවා. ඊට පස්සේ ඔයාලා මේක සමබරව දෙපැත්තට එක සමානව ඉඩ ප්‍රමාණයක් තියලා අලව ගන්න ඕනේ. ඉතින් මේ කොලේ පළල චුට්ටක් මට මදි. ඒ නිසා මම යටින් තව කොලයක් මේ විදිහට තියා ගන්නවා. ඉතින් මේ විදිහට මේකත් වට කපා ගන්න. ඉතින් ඔයාලට තවත් මේක පෆ් වෙලා හිටින්න ඉහෙලුත් තව වැඩි කරගන්න පුළුවන්. ඉතින් මම මේ විදිහට තමයි මේක නිර්මාණය කරලා තියෙන්නේ. ඉතින් ඔය මෙතනදී ඔයාලා කල්පනාකාරී වෙන්න ඕන. අපේ අත් කට පැත්තෙන් ගැද කරගන්නකොට දෙපැත්තට හරියට සමබරව ප්ලීට් ටික තියාගන්න. එතකොට තමයි මේ අත ලස්සනට නිර්මාණය කරගන්න පුළුවන්. මම ඒක කොහොමද කරගන්නේ කියලා දව ටිකකින් කියලා දෙන්නම්. මෙන්න මේ විදිහට ඔයාලට මේක ගැද කරගන්නත් පුළුවන්. එහෙමත් නැත්නම් මම මේක කොලේ චුට්ටක් ඝනකම් වැඩි හින්දා පොඩක් පොඩි කරගත්තා මේ විදිහට. ඉතින් මේ විදිහට ඔයාලට ටෙන්ෂන් එක වැඩි කරගෙන නූලක් ඇදගෙන ගැද කරගන්නත් පුළුවන්. එහෙමත් නැත්නම් මේ විදිහට ප්ලීට්ස් කිහිපයක් මේ නැම්මේ අපි ඉරක් ඇඳගත්ත ඒක දෙපැත්තට මේ විදිහට ලස්සනට තියාගන්න පුළුවන්. ඒකට ලස්සනට මේ ඉහළින් පෆ් වෙලා ඔයාලට මේ අත් කොටස නිර්මාණය කරගන්න පුළුවන්. ඉතින් මේ පහළ කොටස් මේ විදිහට මහගෙන ඉඳයි තියෙන්නේ. මම මෙතනදී ඔයාලට ස්ටේපර් ගහලා පෙන්නන්නම්. මේ ඇත්තටම ලස්සන අතක්. ඉතින් මම ඔයාලට මීට කලින් කවුල් බ්ලවුස් එක හදාගන්න හැටි කියලා දීලා තියෙනවා. ඉතින් ගොඩාක් දෙනෙක් මහලා මට පෞද්ගලිකව WhatsApp කරලා තියෙනවා යාළගේ ෆොටෝස් නිර්මාණය කරපු දේවල්. ඉතින් ඔයාලා හැම දෙනාටම බොහොම ස්තුතියි. ඉතින් ඉදිරියේදී නැවතත් ඔයාලා හැම දෙනාටම ප්‍රයෝජනවත් වීඩියෝකින් හමු වෙන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් හැම දෙනාටම තෙරුවන් සරණයි දෙවි පිහිටයි. අයබෝවන්. Thank you so much for watching my channel. See you with another valuable video. Take care. Bye bye.